ලංවෙලා තාත්තගේ සෙනෙහ සාදරේ අද ලබන්න ළඟ නැති වුණාට අප්පච්චිගේ හදවතේ තියෙන සෙනෙහසට මේ ලෝකේ වචන නැහැ පුතේ අපි හැමෝම අද හදවතින් පොරොන්දුවක් දෙමු අපේ ආදරණීය අම්මට තාත්තට කවදාවත් ඔයාලගේ හිත රිද්දන්නේ නැහැ කියලා මගේ දුවල හැමෝම තමන්ගේ දකුණු අත තියන්න අම්මාගේ හිස මතට ආදරෙන් හිස මතට අත තියලා අපි පොරොන්දුවක් දෙමු අපේ ආදරණීය අම්මට අද වෙනකන් මාව දහ දුක් විඳලා මේ තැනට ගේන්න නොවිඳිනා දුක් කඳුළු මහා සාගරයකට වැඩිය වින්ද ඔයාට මං කොච්චර රවලා තියෙනවද කොච්චර එකටක කියලා දැනලා තියෙනවද වැරදි පෙන්නනකොට කොච්චර ගස්සන්ඩ රවන්ඩ ඔරවන්නේද්ද අද ඔයා ළඟ ඉන්නකොට දැනෙන මේ ආදරය ජීවිතේ කවදාවත් මට දැනෙලා නැතුව ඇති අම්මේ රාජකාරී බහුල ජීවිතයේ ජීවත් වෙන්න මුදල් හොයන්න වෙහෙසෙන අම්මාවරුනේ අඩු ගානේ දවසකට විනාඩි 5ක් 10ක්වත් ඔයාගේ ලොකු දුව ලොකු පුතා ඔය විදිහට ළඟට ගන්න ඒ ආදරයේ තරම් වටින දෙයක් දරුවන්ට තවත් නැතුව ඇති හිස මත අත තියාගෙන දැස දිහා බලාගෙන කියමු අපි හැමෝම මේ සංසාරේ කවදාවත් මගේ අම්මට දුකක් නම් නොම වේවා සසර පුරාවට මගේ ආයිෂත් අරගෙන ජීවත් වෙන්න මගේ අම්මට වරම් ලැබේවා ඔබට මම සදා ණය ගැති අම්මේ අම්මගේ මුහුණ දිහා බලා ගන්න ඔබ සිතින් බලාගෙන අම්මගේ රූපේ හොඳට හිතේ ඇඳගෙන අපි හෘදයාංගම සංවාදයක යෙදුමු අම්මත් එක්ක අම්මේ අම්මා දස මාසයක් මා කුසේ දරාගෙන හිටියා මං ඒ කාලේ දන්නේ නෑ ඒත් මම සාහිත්‍ය කියවද්දි හැමතැනම ගීත ලිව්වේ දස මාසයක් කුසේ දරපු එක ගැන මං ඒ වහලා තිබුණා ඒ නිසා කතා කරනකොට දස මාසයක් කුසේ දරූ බව රචනාවල මම ලිව්වා ඒ වුණාට දස මාසෙ කුසේ හිටිය හැටි මම දන්නේ නෑ අම්මා රස්නේට තේ බිව්වේ නෑ මම රැකගන්න ඕන නිසා කියලා මම දන්නේ නෑ අම්මා උස්නාධික කෑම කෑවේ නෑ ලුණු බින්දු දෙකක් ඉහගෙන පොල් ටිකක් ගාගෙන බත් කාපු බව මම දන්නේ නෑ අම්මේ ඒත් මං අද ඒ ටික දැනගත්තා ඒ විතරක් නෙමෙයි ඉපදුනාට පස්සේ ලෙඩක් දුකක් හැදුන වෙලාවට ඇඳේ කොනක වාඩි වෙලා ඔළුව අත ගගාමට ආශිර්වාද කළා නේද අම්මා මගේ ඇඳේ කොනක වාඩි වෙලා වරින් වර පපුවට අත තියාගෙන මං හුස්ම ගන්න වේගය වෙනස් වෙලාද කියලා බැලුවා නේද අම්මා මගේ පපුවට කන තියාගෙන මගේ පපුවේ සෙම තියනවද හඬ වෙනස් වෙලාද කියලා බැලුවා නේද අම්මා මගේ මූණ සුදු මෙලි වෙලාද කියලා එලි වෙන්න කලින් කීවතාවක් බැලුවද අම්මා එහෙම බලද්දි මං දැනගෙන හිටියේ නෑ අම්මගේ සැබෑ සෙනෙහස මට එදා තේරුම් ගන්නට බැරි වුණා ඒත් අම්මේ අම්මගේ හුස්ම ටිකට වඩා අම්මා ආදරය කළා කියන්නේ මගේ හුස්ම ටිකට ඔය මුව කමල දෙස බලාගෙන මං ඒ අතීතෙ මෙනෙහි කරන්න කැමතියි මං අහලා තියෙනවා උදේ බෙහෙත් ටික අරගෙන ආවට පස්සේ දෙවේලක්වත් බෙහෙත් ටික පොවෙනතුරු මට නිින්න ගියේ නැතිලු අම්මා උරේ තියාගෙන මාව නිදි කළාලු මම නිදිසුව ලැබුණට පස්සේ ඇඳේ තියලා කොට්ටයක් බර තියලා වටේට රැකවරණයට කුට්ට තිබ්බලු ඒ වෙලාවේ අම්ම මුළු තැන් ගෙට ගියේ දවසට වතුර පොදක්වත් බිව්වේ නැතුව මං වඩාගෙන ඉඳලා ලෙඩ වෙච්ච දරුව බිම තියන්න ලෝභ කමින් එක බත්කටක් කනකොට මම නැගිටලා ආඳනකොට අම්මා අත පිහගෙන අත සෝදගෙන අත පිහගෙන දුවගෙන ඇවිල්ලා දෝතට මම අරගෙන ළමෙදට තුරුළු කරගෙන මට කිරි පෙව්වලු මම දන්නේ නෑ අම්මා බඩගින්න හිටිය බව මං ඒ කිරි උරා බිව්වා ඒ වගේම මම අම්මා කුසගිනි විඳ දරාගෙන මට දුන් කිරි ප්‍රමාණය සටහන් කළා නෑ කොහෙවත් ලියලා තියලා නෑ කොහෙවත් ඒකයි ඇත්ත මං අද ඒක තේරුම් ගන්නවා අම්මේ අම්මට මම ණය ගැටි කියලා
අද මේ වැඩසටහනේදී මම තීරුම් ගත්තා මම ඒ ණය ගෙවන්නේ කොහොමද කියලා මම දන්නේ නැහැ ඒ වගේම තාත්තේ මං තාත්ත දිහා බලනවා මං තාත්ත ගැන රචනා ලිව්වේ නැති බව ඇත්ත ඒ තාත්ත ගැන එක දෙයක් මට හැඟෙනවා කවි ගීත අම්මා ගැන ලිව්වා වගේ තාත්ත ගැන නොලිව්වා මමත් රචනා ලිව්වේ නැහැ ඒක ඇත්ත දස මාසයක් කුසේ දරාගෙන හිටියේ නැති නිසා ඒත් මට අද තේරුම් ගන්න පුළුවන් වයසේ මම ඉන්නවා දස මාසක් කුසින් දරු බර නොදරුවට හිසින් දරු පවුලකම බර දරාගෙන හිටියේ තාත්තා නේද කියලා මට දැනෙනවා මට හැඟෙනවා ඒ විතරක් නෙමෙයි මට කිරි පෙව්වේ නෑ අම්මා වගේ තාත්තා ලේ කිරි බවට පත් වෙන්නේ සෙනෙහස නිසාන් විතරක් නම් මගේ තාත්තගේ ලේ කිරි වෙන්න ඕනිමයි තාත්තගේ අඟත් ඒ සෙනෙහස තිබුණා මම ඒක දන්නේ දැන් හැබැයි තාත්තේ තාත්තා ගතේ සවිය මහ පොළවට දිය කර කර වෙහෙසිලා මට කන්නදින්න බොන්න දුන්න මාව පෝෂණය කළා එහෙම නැත්තම් කාර්යාලේ වෙහෙසිලා හවසට එන තාත්තගේ විඩාබර මූණ මම දැක්කේ නෑ ඒත් ඒ විඩාබර මූණින් කැප වුණේ මට මාව පෝෂණය කරන්න නේද කියලා අද මට දැනෙනවා ගෙදර තාත්තා ඉන්නකොට සතරවරම් දෙවියෝ ගේ වටේට ඉන්නවා වගේ ශක්තියක් මට දැනෙනවා තාත්තා නැති දවසට මම තිගැස්සිලා හැරුණේ පුංචි සද්දෙටත් මට මේ ලෝකේ වීරය තාත්තා මට රැකවරණය දුන්නේ පෝෂණය දුන්නේ තාත්තා ආදරණීය තාත්තාගේ භූමිකාවත් මම අද හඳුනගත්තා මගේ ජීවිතේ කවදාවත් අම්මා තාත්තගෙන් මට නොලැබිච්ච දේ ගැන මම කම්පා වෙන්නේ නැහැ ඒවට මම වෛර කරන්නේ නැහැ දොස් නගන්නේ නැහැ මට අද තේරෙනවා මා වෙනුවෙන් කරපු දේ විතරක් මෙනෙහි කළොත් මම මගේ අම්මට තාත්තට කොච්චර ණයද කියලා සදා ආදරණීය අම්මේ සදා ආදරණීය තාත්තේ අද දවසේදී මම ඔබේ පාකමල් මුල සිතින් වැඳ වැටෙනවා මගේ අතින් වරදක් වචනකින් හරි සිදු වුණා නම් මට සමා වෙන්න මගේ ආදරණීය අම්මේ මගේ ආදරණීය තාත්තේ කියලා ඔබට මම හදවතින්ම වැඳ වැටිලා සමාවෙ ඉල්ලද්දි ඔබෙන් මට සමාව ලැබේවි කියලා මම විශ්වාස කරනවා